සමහර වෙලාවට මං කෝඩ් කරද්දි එක පාටම කොහැරි කොනක ගිහින් හිර වෙනවා. සමහර කන්සෙප්ට් තේරුම් ගන්න කොච්චර උත්සාහ කරත් තේරුම් ගන්න හරිම අමාරුයි. ඒ වගේ වෙලාවට ඊළඟට මොකද්ද කරන්න කියලා හිතා ගන්න බැරුව මං ඔහේ කල්පනා කර ඉන්නවා. ඔයාලට මේ විදිහට වැඩ කරද්දී කැම්පස් එකේදී එහෙම නැත්නම් ඕපන් සෝස් ප්‍රොජෙක්ට් වල වැඩ කරනකොට මේ වගේ වෙලා ඇති. ඒ වගේ වෙලාවලට මම පාවිච්චි කරන හොඳම ටූල් එකක් තමයි ප්‍රශ්න අහන එක. මේ ප්‍රශ්න අහන එක ඇත්තටම ගත්තොත් එහෙම ඉංජිනේර කෙනෙක්ට තිබිය යුතුම ගුණාංගයක්. එතකොට ඒකෙන් අපිට ප්‍රශ්නෙට උත්තරේ හොයාගන්න පුළුවන් වෙනවා විතරක් නෙමෙයි අපිට අලුතින් දේවල් ඉගෙන ගන්නත් පුළුවන් වෙනවා. ඉතින් අද වීඩියෝ එකේ අපි කතා කරන්න ලෑස්ති වෙන්නේ මේ ප්‍රශ්නයක් හරි විදියට අහන්න උදව් කරගන්න පුළුවන් ක්‍රම 5ක් ගැන. ඊට කලින් අපි බලමු හොඳ ප්‍රශ්නයක් කියන්නේ මොකක්ද කියලා. හොඳ ප්‍රශ්නයක ගුණාංග දෙකක් තියෙනවා. පළවෙනි එක ඒකේ අහන කෙනාට කියන්නේ උත්තර දෙන කෙනාට ලේසියෙන් එකට උත්තර දෙන්න පුළුවන් වෙන්න ඕනේ. දෙවෙනි එක ඒකෙන් අපි බලාපොරොත්තු වෙන විදිහේ උත්තරයක් අපිට ගන්න පුළුවන් වෙන්න ඕනේ. අපි ඔයාලට කට්ටිය ඉන්නවා අපිට වඩා දේවල් දන්න. හැබැයි හැම වෙලේම ඒගොල්ලොන්ට අපිට තේරෙන විදිහට අපිට ඕන විදිහට අපිට ඕන උත්තරේ දෙන්න බැරි වෙන්න පුළුවන්. ඉතින් ඒතර හොඳ ප්‍රශ්නයක් අහපුවාම අපිට ඒගොල්ලොන්ගේ තියෙන දැනුම කාර්යක්ෂම ඇලගේ ඔළුවෙන් එළියට ඇදලා ගන්න පුළුවන්. ඒ කියන්නේ හොඳ නොවන මෝඩ ප්‍රශ්නක් තියෙනවා කියන එකද? තියෙන්න පුළුවන්. හරිද? ඒනට ඒක ප්‍රශ්නයක් නෑ. ඒ කියන්නේ හොඳ වේවා මෝඩ වේවා ප්‍රශ්න අහන සාම තරම අපිට ඉගෙන ගන්න පුළුවන්. අර ඒ කාලේ ඇඩ් එකක් තිබ්බ ඇන්කපීඩියා අප්‍රෝ අර දරුවන් ඉගෙන ගන්නේ ප්‍රශ්න අසමින් කියලා. ඒ වගේ තමයි. දැන් ඔයා මම පොඩි කාලේ අපි අම්මයි ප්‍රශ්න කොච්චර අහලා ඇද්ද? අර කියන්නේ සාමාන්‍ය ළමෙක් දවසට ප්‍රශ්න 300ක් වගේ අහනවලු. ඉතින් ඒකල හැබැයි අපි ලොකු වෙන කාලයත් එක්ක ඒක සෑහෙන හිතා ගන්න බැරි විදිහට අඩු වෙලා යනවා. මෙතන ඒක අපේ අධ්‍යාපන ක්‍රම ඔයවත් බලපානවා ඇති. හැබැයි ඒක නරක දෙයක්. ඉතින් ප්‍රශ්න අහන එක හොඳ හෝ මෝඩ අහන එක හොඳයි. හරිද? නොහා ඉන්නවට වඩා කියන්නේ අහන්න ප්‍රශ්න නොහන එක ඊට වඩා භයානකයි. අද වීඩියෝ එකේ එතකොට අපි කතා කරන්න යන්නේ මේ ප්‍රශ්නයක් අහන්න කලින් අනිවාර්යෙන් කළ යුතු දේවල් එහෙම කතාවක් නෙමෙයි. එහෙම දේවල් නෑ. ඒක හොඳින් මතක තබා ගත යුතු දෙයක්. අපි අද කතා කරන්න යන්නේ ප්‍රශ්නයක් අහන්දී එක කාර්යක්ෂම ඵලදායීව අහන්න ඔයාට උදව් වෙන්න සහ මට ඇත්තටම උදව් වෙලා තියෙන දේවල් ක්‍රම කීපයක් ගැන. දේවල් පහෙන් අංක 1. ඔයා දන්න දේ කියන්න. අපි උදාහරණයක් බලමු. මේවට Java තේරෙන්නේ නැහැ. ඒ වෙනුවට අපිට පුළුවන් මෙන්න මෙහෙම කරන්න. මම Java ක්ලාස් එකක් ලිව්වා හරිද? ඒ සාමාන්‍ය ක්ලාස් එකක් මේ ෆීල්ඩ්ස් ටික දාලා කන්ස්ට්‍රක්ට් එකක් දාලා ලිව්වා හරිද? ඒකට මේ මට තේරෙන්නේ නැහැ මේකට getter setters කොහොමද දාන්නේ කියලා. ඒ කියන්නේ මම දන්නවා getter setters තියෙන මේ private මේ variables access කරන්න එහෙම කියලා ඒවා modify කරන්න. ඒකට මට ඒක මේ දාන්න ලියන්නේ කොහොමද කියලා හරියට තේරෙන්නේ. ඒක සරල දෙයක් තියෙන්නේ නේද? එන්න මම කියලා දෙන්නේ ඒක ලියන්නේ මෙහෙම. මේ ක්‍රමේ වාසි කීපයක් තියෙනවා. පළවෙනි එක අපිට මුලින්ම අපි දන්නේ මොනවද කියලා අවබෝධයක් ගන්න පුළුවන්. දෙවෙනි එක උත්තර දෙන කෙනාටත් සෑහෙන ලේසි. මොකද එයාටත් උත්තරයක් දෙන්න කොනක් අල්ලගන්න ලේසියෙන් මෙහෙම ප්‍රශ්නයක් අහපුවාම. ඊළඟට අපේ ලෙවල් එක කොච්චරද කියලා එයාට අවබෝධයක් ගන්න පුළුවන්. සහ අපිට නිකන් ඕනෙවට වඩා සංකීර්ණත් නැති ඕනෙවට වඩා සරලත් නැති අපිට බලාපොරොත්තු වෙන જાති උත්තරයක් අපිට ගන්න පුළුවන්කම ලැබෙනවා. අංක 2 උත්තරේ මොකක්ද කියලා ගෙස් කරන්න. මේක සෑහෙන වටින ස්ට්‍රැටජි එකක්. අපිට පුළුවන් මෙන්න ප්‍රශ්නයක් හරි මෙන්න මේ විදිහට අහන්න. මේ මගේ කෝඩ් එකේ null point exception එකක් එනවා. ඒ මගේ array එක දිග වැඩි හින්දාද? නෑ ඒ ඔයාගේ variable එක initialize වෙලා නැතුව ඇති. array එක දිග වැඩි වුණාම මේ විදිහට ප්‍රශ්නයක් අහපුවාම අහන්න කලින් ඇත්තටම අපි පොඩ්ඩක් හිතන්න පෙළඹෙනවා. සමහරවිට මේ අපිට තනියම උත්තරේ figure out කරගන්නත් පුළුවන් වෙයි. ඒ වගේම උත්තරේ දෙන කෙනාටත් තේරෙනවා මෙයා මොන හරි try එකක් දීලා තියෙනවා කියලා. එතකොට එයාටත් ලේසි වෙනවා මේ උත්තරේ අදාළ විදිහට narrow down කරගන්න සහ collaboratively උත්තරයක් දෙන්න. ඒ වගේම එයාට අවබෝධයක් ගන්න පුළුවන් අපි මොන වගේ දෙයක් උත්තරයක්ද බලාපොරොත්තු වෙන්නේ වගේ අවබෝධයක් එයාට ගන්න පුළුවන්. අංක 3 මැදදී දේවල් clarify කරන්න. සමහර අය ප්‍රශ්නෙට උත්තරයක් හම්බෙද්දී මෙන්න මෙහෙම කරනවා. ඒ විදිහට ලියන්න පුළුවන්. හරිද? එතකොට එහෙම වෙලාවට කවුරු හරි method එක override කරන්න පුළුවන්.
මට සේමකක්ද අතම යව දැන් අහනගේ චාටරන තන තේරුණා ඒවට එන දේකට දෙකින් එකතු කලා පහෙන් බදල ගත්තාම අරි උත්තර එන්නවා තේරුණ ඕ තේරුණ සමහරු එහ මැද තේරුන්නෑ කැනට ලැජ්ජයි හැබැයි එහෙම හිටියොත්තම අපිටමයි පාඩු එතකොට අපිට එහෙම නැතුව මෙන්න මේ විදිහ කරන්න පුළුව එවිදිර ලියන්න පුළුවන් හ එතකොට එහෙම වෙලාට කවර මෙතට ඕරයි කරන්න පුළුවන්නේ පොටකින් ඕරයිට් කරනවා ගැනුව ආයක අපක හොඳයි දැන් ඕරයිට් කරනවා ගැන දැන් හිතන්නක සුප ලාස් එක තියෙන මෙතඩ්ඩ අපිට පුළුවන් සබ් ලාස් එකක් කරග මේ ඇවිල සෑන වැදගත් කුසල්තාවයක් හරිද ඉකැනෙ තියෙන්න්න ඕන කෝස් කිල්ල එක හොඳට නිරීක්ෂණය කළ බලන ගොඩක් සීනිය ඉංජිනියස්ලා ගොඩක් සීනිය කට්ටිය මේ වැඩේ නිතරම කරන යාල දෙයක් අහද්දි වගේ කලරිෆිකේෂන් සහනෝ සමන ෆලෝප් කේෂන් සහනෝ එක ලජ්ජවෙන්න ඕන දෙයක් නෙමේ ඇත්තරම කරන්න ඕන දෙයක් තව වෙන දෙයක් කරන්න පුළුවන් තව වෙනස් දෙයක් තම වාට පුළුවන් වට තේරුණු විදිහ රීෆ්‍රේස් කරලා යාට කියන්න හරිද එතකොට ඒ අපේ මොනාර තේරුම් ගත්ත විදි වැරද්දක් තියෙනවා නම් ඒ ප්‍රශ්න උත්තර දෙන කෙනට වෙලෙම අපිෝ නිවැරදි කරන්න පුළුවන් සමහලාට දැන්ම යනිසිටස් වල ලෙක්චස් පොඩිපොඩි ලෙක්චස් කරනකොට සමහල්ලාට මේ කට්ටිය එහෙම හන්න හරිද එහෙනතකොට නිකන් තේරෙන ඔමුන් ආං හිටිය අද දන්න ඇතමුට තේරුණාද දන්න එම එන අවුල් හරිද බයවෙන්ඩවා ඒ මහන්න තොට ඒ උත්තර දෙන මනුසයටත් ඒක හොඳයි සෑන්න අංක 4 රිසර්ච් එකක් කරන්න අපි දැම අහන්න යන ප්‍රශ්නය ගැන අන්න කලින් පොට්ට Google කරලා ස්ටැක්කෝ පැත්ල් ප්ලැත්ත කියල්ලා ඔය එහෙමෙන් හොයලා ප්‍රශ්නය ගැන පොඩි අවබෝධයක් ගන්න පුළුවන් එතකොට අපිට අහන්න හිටියට වඩා හොඳ ප්‍රශ්න සෙට් එකක් අහන්න පුළුවන්කම හම්බෙන හැබැ සමහරුව දරුණුවටම කියන අරදර Google කරන්නතුව ප්‍රශ්න හන්ඩ එපා කියලා එහෙම අවශ්‍යතාවයක් නෑ ඉතින් කියැනෙ පුළුවන්න හොඳයි හැබැයි ඉතින් හිතන්නක පාරදි තොටේදී ඇත ලංචෙක්කති බස්සකේදී ලොතරයිකුඩුවදී කොහෙහරිය කැනවා කවුරහරි කෙනෙක් හම්බ වුණ හම වාත් එක වැඩ කරනරි කවුරහරි ඒ වෙලාවේ ඒවලට හිතරෙන ප්‍රශ්නයක් ඇහුවට ප්‍රශ්නයක් නෑර හනික තම වැදගත් නමුත් රිසර්ච් එකක් කරහම වාසිය තියෙන අරවාට හොඳ ස්පෙසිෆික් ප්‍රශ්නහන් පුලන් සමහලාට ඇත්තටම තනියම ප්‍රශ්න විසඳ ගන්නත් ඉඩකට තියෙනවා ගොඩක් කලාවට අමතර දේවල් ඉගෙන ගන්න පුළුවන් ඒවගේ වාසි ගොඩක් තියෙනවා අංක 5 අහන්න හොඳ කෙනෙක්ව තෝරගන්න දැන් අපි හිතමු අපිට ඩේටාබේස් ගැන ප්‍රශ්නයක් තියෙනවා අපි ගාව ඉන්නවා ඩේටාබේස් හොයාගත්ත මනුස්සයා අනි පැත්තෙන් ඉන්නවා වත් එක්ක වැඩ කරන සමහට වඩ චුට්ටත් දේවල් දන්න කෙනෙක් මේ කවුදවා තෝරගන්න කවුරු තෝරගත්තුද අපිට පුවත්තරම උත්තරේ ගන්න පුළුවන් ගොඩක් වෙලාවට වඩාත් හොඳයි අපිට අර දෙවැනිය ගාවට යන්න ගැනේ වගේ වව අඳුරන කෙන හේතුව එයා ගවට ගියොත්වාට ගොඩක් වෙලාවට යා බලාපොරොත්වෙන උත්තරේ ගන්න පුළුවන් නර කතාවත් තියෙනෙමේ දන්න යකා හොඳයි නොදන්න දෙහියොන්ට වඩාග එ නමුතර එයාට අවබෝධයක් තියෙන ඔයා මොකක්දවා දැන් කරන ටාස්ක එක වගේ නොලෙජ්ජක ගැන යාට යම් අවබෝධයක් තියෙන ඉතින් එහින්දවාට ගොඩක් වෙලාවට බලාපොරොත්වෙන විදිිය උත්තරයක් ගන්න පුළුවන් ඊට අමතරව මේ එකන්නේ වාට දැන් අරගොල්ලොහ මෙහෙන බිසිනේ මෙයාවාට ගොටිය වැඩිපුර වෙලාවක් කම්බ වෙනවා වගේ දේවල්හිද එයාගෙන් හොඳ උත්තරයක් ගන්න පුළුවන් නිසා ප්‍රශ්නය අහන්නේ කාගෙන්ද කියන එක ඇත්තරම බලපානවා ඒකත් ටිකක් හිතන්න ඕන එකක් කැන වැඩිපුරම දන්න කෙනා නෙමෙයි වෙන්න පුළුවන් ප්‍රශ්නය එකැන්නේ අහන්න හොඳම කියෙන ඔන්න දෙවල් කීපෙතයන් තමා මට අද ෂයා කරගන්න ඕන තව ගොඩක් දෙවල් ඇති බෝනස් දෙක පලවෙනි එක දැන්වට උත්තරේ හම්බුනා කියන්නකෝ හම්බුනාට පස පුළුවන් එක ඩොකියමෙන්ට් කරන්න දැන් ඕපන් සෝස් සනමනං වලන මේකට හරි කොමන් ප්‍රක්ටිස එක තකොට ඩොකියමෙන්ටේෂන් තියෙනවාට ගිහිල්ලා එකට උත්තරේ එතන ඩොකියමෙන්ට් කරන්න පුළුවන් එහමනත්තන් කම්පනිස් වල තියෙනවා යාලගේ ඕන් ඩොකියමෙන්ටේෂන් එමත අප ඉතමකටියක්වා ගැඹුරු සංකල්පයක්කම අවබෝධ කරගත්ක සමයට වට බ්ලොග් පෝස්ට යන්න පුළුවන් තකොට අර තව ඉන්න කට්ටියෙන්ටත් ඒක අනාගතයේ ඔය ප්‍රශ්න මෙන්න අයනයටත් ඒක උදව්වක් වෙන්න පුළුව බෝන සංක දෙක අනිත්තයක ප්‍රශ්නවලට උත්තර දෙන්න ට්‍රයි කරන්න මේකෙදෙත් ඔයාට දේවල් ඉගෙන ගන්න පුළුවන්ගෙන නොමකද දෙයක්ට උත්තර දෙදවා සමහට තවටයක් හොයන්න පෙළඹැයි ඒතකොට මේ සමහටවා හිතපු නැති පැතිවාට සෙට් වෙන්න පුළුවන් සහ
ඒකට දෙකට උත්තරයක් දුන්නට පසනිකං වාට ඒ ගැන පොඩි ආත්ම ශක්තියකුත්වෙනවා ඒ අදාළ විෂය ගැන පොඩි කන්විඩන්ස එකක් යනවා ඉති එක සෑහන හොඳ දෙයක් හිද අනිත් අගේ ප්‍රශ්නවලට උත්තරද අද වීඩියෝට අවශ්‍ය ඉන්ස්පිරේෂන් එක ගත ජූලිය ඉවන්ස්ගේ පොතක් තියෙනවා so you won't be a wizard කියලා මතියන ඉතින් ඒකම හයි රෙකමෙන්ට් කරනවා යාට තිකෙන පොඩි පොතක් හරද ඒක ෆ්‍රී පොතා හයිල රෙකමෙන්ට් කරනවා පුළුවන්න එක ගිහින් කියවන්න සෑහන හොඳ පොතා ඉතින් ප්‍රශ්න පලදායිව ඉෆෙක්ටිවලි හොඳ ප්‍රශ්න ආහන්න පාචිකන පුලන් තව ක්‍රම ගොඩාක් තියෙන පුළුවන් වලත් දන්න ක්‍රම තියෙනල ඒ දෙවල් පල්ලයා කමෙන්ට් කරන්න තුට අනිත් අයටත් අනිත එකත් අපිට ෂයා කරගන්න පුලුවන් මගෙන් ඉස්රහදවා බලාපොරොත්තු වෙන ස්පෙසිෆික් වීඩියෝට ටොපික්ස් තියෙනවන පල්ලහැන් කමෙන්ට් කරන්න එනම් අපි ලබට සතියත් මේ වගේ වීඩුවකින් හම්බ